දේශපාලන පක්ෂයෙන් ඉල්ලා හිටින්නේ තමන්ගේ පංගුව හිතන්නේ නැතුව රටේ පංගුව ගැන හිතන්න හේතුව අපට නැවත දූෂිත මනාප ක්‍රමයට යන්න බෑ තුනෙන් දෙකක mantriවරු මේ ක්‍රමයට ඡන්දෙ දුන්නා ඒ නිසා රෙදි ඇදගෙන මේ ක්‍රමෙන් ඈත් වෙන්න බෑ මේ දූෂිත මනාප ක්‍රමයට ඒ නිසා මම ඉල්ලා හිටිනවා මේ ක්‍රමවේදය තියෙන අඩුපාඩු හදාගෙන අපි ඉස්සරහට යමු කියන එක තමයි ඡන්ද නිරීක්ෂණ කණ්ඩායමත් කියන්නේ ඒ නිසා ඒ උදවිය සහ සිවිල් සමාජයට හඬදිය යුතුයි මේ උද හුඟක් අය හිතන්නේ අපේ පංගුව අපට ලැබුණ නැත්තේ මේ ක්‍රමවේදය නිසා මං හිතන්නේ වඩු වගේ කතාව තමයි ඒ හැබැයි අපට මේ ප්‍රගතිශීලී ගමනේ යන්න පුළුවන් ජනතාව මේ දූෂිත මනාප ක්‍රමයට විරුද්ධ පෙළ ගහන්න කියන ඉල්ලීමක් මම කරනවා මං හිතන්නේ ඡන්දදායකනේ වකිම ඡන්ද අධ්‍යාපනය කියන්නේ පුතින් පතේ ලැබුණු අධ්‍යාපනය නෙමෙයි ඉතිහාසයේ නායකයෝ බිහි වෙලා තියෙනවා පුතින් පතින් නෙවෙයි ප්‍රායෝගිකව හිතන්න ඒ වගේ අධ්‍යාපනය නොලැබු කෙනෙකුට දේශපාලන බලයක් ලැබුණා නම් ඒ අවශ්‍ය කරන දැනුම දැන් මම ක්‍රීඩා ඇමති මට ක්‍රීඩා ගැන දැනුමක් නැහැ හැබැයි බුද්ධියක් තියෙන ඕනම කෙනෙකුට ඒ තාක්ෂණික දැනුම තියෙන පුද්ගලයන්ගෙන් ඒ දැනුම ලබා ගන්න පුළුවන් අධ්‍යාපනය කියන්නේ පුතින් පතින් නෙවෙයි අපි දන්නවා පශ්චාත් උපාධි කරපු සමහර අය ගිහලා කොටුවේ බැස්සුවා නම් ඒගොල්ලන්ට ගෙදර හොයාගන්න බැරි වෙනවා ප්‍රොෆෙසර්ස් ප්‍රොෆෙසර්ස්ලා තින්නවා ඒ නිසා ඒ අපිත් දන්නවා ඒ ගැන ඒ නිසා උදව් පුතින් පතින් ගිහිල්ලා ඉගෙන ගත්තා කියලා මේ ප්‍රොෆෙසර්ලා වියලා සමහර උදවියට කොටුවේ කියලා බැස්සලා ගෙදර යන්න බැරි තත්ත්වයක් තියෙනවා ඉතින් ඒක නෙමෙයි අධ්‍යාපනය කියන්නේ